දෙදහස් 19 වර්ෂයේදී නිකුත් කළ ලෝක බැංකුව සංවර්ධන දර්ශක එකතුව පෙන්වා දුන්නා අපේ රටේ වයස අවුරුදු 20ත් 79ත් අතර ජනගහනයෙන් 10.7ක් දියවැඩියා රෝගයෙන් පෙළෙන බව. ඒ රටේ මුළු වැඩිහිටි ජනගහනයෙන් නම් 8.5ක් පුද්ගල අන්ධභාවය, වකුගඩු අකර්මණ්‍යතාව, හෘදයාබාධ වගේම අත්පා කපා ඉවත් කිරීම දක්වා හේතු වන රෝගී තත්ත්වයක් තමයි දියවැඩියාව. ඉතින් මේ තත්ත්වය ඇතිවීමට හේතුව තමයි පැස්ටා, බර්ගර් සහ රසවත් පැණි රස ආහාර වර්ග පමණ ඉක්මවා ගැනීම. කාබෝහයිඩ්‍රේට් අධික මේ ආහාර නිසා දියවැඩියා රෝගයෙන් ගණන පසුගිය වසර කිහිපය තුළ ශීඝ්‍රයෙන් ඉහළ ගොස් තියෙනවා. මේ රෝගය පාලනය කිරීමේ ප්‍රධාන ක්‍රමය තමයි සෞඛ්‍ය සම්පන්න ජීවන රටාවකට හුරු වීම. නිරන්තර ශාරීරික ක්‍රියාකාරකම් වල යෙදීම වගේම ඔබ කන දේ ගැන සිතීම මීට අදාළයි. දියවැඩියා රෝගියෙකුට සමබල ආහාර වේලක් හදන එක අමාරු වැඩක්. කොළ පැහැති එළවලු, පළතුරු, ප්‍රෝටීන් බහුල ආහාර වේලක් හොඳ තේරීමක්. ඒ විදිහට ආහාරයට එකතු කර ගැනීමට සුදුසු ආහාර වර්ග කිහිපයක් ගැන අද මම ඔබට කියන්නම්. බෝනිචි රනිල කුලයට අයත් වන හැම භෝගයක්ම දියවැඩියා රෝගීන්ට නම් සුපිරි ආහාරයක්. ඒවායේ අඩංගු තන්තු ප්‍රමාණය විස්මිතයි. ඒ වගේම ප්‍රතිඔක්සිකාරක හා පෝෂක පදාර්ථ වලින් පිරීලා තියෙනවා. දියවැඩියා වගේම හදවතේ රෝග අඩු කරන්න මේවට ඇත්තේ පුදුම හැකියාවක්. ඔබ දන්නවද? බෝනිචි කෝප භාගයක් මස් අවුන්සයකට සමාන බව. මෙහි ප්‍රෝටීන මෙන්ම සියලුම සංතෘප්ත මේදන් අඩංගුයි. මේ සියල්ල ඔබේ රුධිර සීනි මට්ටම පවත්වා ගැනීමට උපකාරී වෙනවා. මේද මාළු, සාඩින්, සැමන්, උරුල්ලන් සහ මැකරල් වැනි මේද මාළු සාමාන්‍යයෙන් සැලකෙන පෘථිවියේ තිබෙන සෞඛ්‍ය සම්පන්නම ආහාර ලෙස. ඒවායේ ඔමේගා 3 මේද අම්ල වගේම විටමින් D වලින් පිරීලා තියෙනවා. මේ දෙවර්ගයේම හදවත, අස්ථි, ස්නායු වගේම ඇස්වල සෞඛ්‍යයටත් ඉතාම වැදගත්. හදවත් රෝග ඇතිවීමේ අවදානමක් තියෙන දියවැඩියා රෝගීන්ට මේ ආහාර ඉතාම ගුණදායකයි. අලි ගැට පේර ඉතාමත් හොඳ මේදේ අඩංගු හොඳම පළතුරක් තමයි අලි ගැට පේර. එය නිරෝගී බව රැක ගැනීමට උදව් කරන ආහාරයක්. සෝඩියම් වගේම සීනි වලින් තොර ආහාරයක් නිසා දියවැඩියා රෝගීන්ට ඉතාම උචිතයි. බර අඩු කර ගැනීමට කැමති අයට, රුධිර ග්ලූකෝස් මට්ටම වැඩි අයට අලි ගැට පේර නිතිපතා ආහාරයට එකතු කර ගැනීම කදිමයි. බිත්තර අපේ ආහාරයට එක් කර ගන්නා ඉතාම පෝෂජනක ආහාරයක් විදියට ඉතාම ජනප්‍රියයි. බිත්තර ප්‍රතිඔක්සිකාරක ගුණය වගේම ඉහළ ප්‍රෝටීන ප්‍රමාණයක් තියෙන ආහාරයක්. ඔමේගා 3 මේද අම්ල බහුලව තියෙන නිසා ඉතාම හොඳ සෞඛ්‍ය සම්පන්න ආහාරයක් ලෙස හැමෝටම ගන්න පුළුවන් ආහාරයක් තමයි බිත්තර. බිත්තර දියවැඩියාව පාලනය කිරීමට ලාභදායී පහසුවෙන් ලබාගත හැකි ඉතාම හොඳ ආහාරයක්. පැංගිරි පළතුරු වලට අපි කවුරුත් ආස කරනවා. රසය මෙන්ම බොහෝ සෞඛ්‍යමය වාසි ලබා ගන්න අපට මේ ආහාර උදව් කරනවා. විටමින් C වගේම ආහාරමය තන්තු ඉතාම බහුල ආහාර කාණ්ඩයක් විදියටත් ෆොස්ෆරස් khනිජ වර්ග බහුල ආහාර ලෙසත් මේවා සැලකනවා. ඔබට අධික සීනි ගැටලුවක් නම් මේ පළතුරු අනුභව කිරීමෙන් ඔබේ ගැටලු විසඳ ගන්න උපකාරයක් වේවි. මතක තබා ගන්න, සීනි යොදාගෙන මේවායේ ජූස් හදාගෙන පානය කිරීමෙන් නම් ඒ වාසිය ලබා ගන්න බෑ. කොළ මල්ගෝවා, බ්‍රොකොලි යන නාමයෙන් ඔබ දන්නා කොළ මල්ගෝවා ප්‍රතිඔක්සිකාරක khනිජ වර්ග වගේම විටමින් වලින් පිරී තියෙන ආහාරයක්. මේ ආහාරයට ස්වභාවිකවම ඉන්සියුලින් වල කාර්යය කරන්න පුළුවන් නිසා දියවැඩියා රෝගීන්ට සුපිරි ආහාරයක් ලෙසයි සැලකන්නේ. විටමින් A සහ විටමින් C මේ ආහාරයේ බහුලව අඩංගු වෙනවා. ඔලිව් තෙල් සම සහ කෙස්වල තත්ත්වය ඉහළ නංවන්න බාහිර ප්‍රතිකාරකයක් ලෙස ඔලිව් තෙල් භාවිතා කරනවා. ශරීර අභ්‍යන්තරයේ ක්‍රියාකාරීත්වයටත් ඒ ඉතාමත්ම උදව් කරනවා. ඒක දියවැඩියාව වගේම හෘදයාබාධ පාලනය කිරීමේ හැකියාවක් තියෙනවා. පෘථිවිය මත තියෙන සෞඛ්‍ය සම්පන්නම සාක මේද ලෙසයි ඔලිව් තෙල් සැලකෙන්නේ. ඔලිව් තෙල් අඩු සංතෘප්ත මේදෙන් ඉතාම පොහොසත් ශාක තෙල් වර්ගයක්. ඉතින් මා සඳහන් කළ ආහාර වර්ග අපේ රටේ දේශීය මෙන්ම සාම්ප්‍රදායික ආහාර වර්ග රාශියක් දියවැඩියා රෝගය පාලනය කරන්න යොදා ගන්න පුළුවන්. ඒ බව දේශීය වෛද්‍ය විද්‍යාවේදීත් හොයාගෙන තියෙනවා. මා ඉදිරිපත් කළ ආහාර වර්ගත් අපට වරුම වෙනත් ආහාර වර්ගත් යොදාගෙන ඒවා භාවිතයට අරගෙන ඔබේ දියවැඩියා රෝගී තත්ත්වයට සහනයක් ලබා ගන්න පුළුවන් බව සඳහන් කරන්නම ඕන.